හෙලෝ කාමද ඉතින් මගේ යාළුවෝ හැමෝම හොඳින් ඇති කියලා ඔන්න මම හිතනවා. ඒ වගේම ඔයාලට මෙන්න මේ විෂුවල් එක දැක්කහම මොකද හිතෙන්නේ? ඒ වගේම කියන්නේ මේ වගේ සර්පයෙක්, කැත සතෙක් ඒවා දැක්කහම ඔයාලට මොකද හිතෙන්නේ? ඇත්තටම මට නම් හරිම බයක්. ඒ වගේම කැතක්, හිරිකිතක්, අප්පිරියාවක් ඒ වගේ හැම දෙයක්ම දැනෙනවා. හැබැයි අපිට හැමදේම දැනගන්න පුළුවන් එයා පිටින් ගොඩක් කැත නිසා අපිට එයා කැත්තයි අර රෞද්‍ර පෙනුමක් තියෙනකොට එයා නපුරුයි කියලා අපිට එයාලා ගැන විනිශ්චය කරන්න පුළුවන්. හැබැයි ඔයාලට ඔයාලගේ ඇත්ත ජීවිතයේදී ඇස් වගේ බලාගත්තු නයි වගේ මිනිස්සු හම්බෙලා තියෙනවද? ඇත්තටම ඔයාලා විද්දලා තියෙනවද? ඉතින් ඒ වගේ මිනිසුන්ගෙන් ඔයාලගේ මට්ටු වෙලා ඔයාලගේ ඇස් වලින් කඳුළු වැටිලා තියෙනවද? ඉතින් මේ වගේ මෙහෙම නපුරු බව එයාලට කැත බව පිටින් පේන්න තියෙන කට්ටිය අපිට අයින් කරන්න පුළුවන්. ඒ වගේ බාහිර ස්වරූපය ඒ විදියට තිබුණා නේද? ඒත් සමහර බාහිර ස්වරූපය ලස්සන ඇතුළ අභ්‍යන්තරේ කැත මිනිස්සු ගොඩක් හමු වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒවා නිසා අපි අහපහු පසුපස හැරිලා කවදාවත් බලන්න හොඳ නැහැ. මොකද අපට ආපසු හැරිලා යන්න බෑ ඒ කාලයට. ඉතින් අපිට කරන්න පුළුවන් එකම දේ තමයි අතීතයේ උගත් පාඩම් පමණක් මතකේ තියාගන්න එක. ඉතින් ඒ මතක තියාගන්න පාඩම් රඳවාගෙන මතකයේ රඳවාගෙන අපිට අනාගතය වෙනුවෙන් අනාගතය සාර්ථක කරගන්න පුළුවන්. මොකද දන්නවද? ආයෙම අපිට ඒ වගේ කට්ටිය ඇසුරකට පත් වෙන්න ඕනි නැහැ. ඉතින් ඔයාලා දන්නවද? ඇසුරකින් පවා ජීවිතයට සැනසීමක් ලැබෙන්නේ සිතුවිලි ලස්සන මිනිසුන් අපි ඇසුර කළොත් පමණයි. ඒ වගේම සිතුවිලි ලස්සන මිනිසුන් අපි ඇසුරට පත් වුණොත් පමණයි. ඒ කියන්නේ ඔයාලා දන්නවද? අපිට ජීවිතයේ දෙන්න චරිත සහතික දෙන්න පුළුවන් නම් අපිට චරිත සහතික දෙන්න අපහසුම සත්‍යය කවුද කියලා? මං නම් හිතන්නේ මිනිසා කියලා. මොකද දන්නවද? සමහරක් මිනිස්සු තේරුම් ගන්න හරිම අමාරු. ඒ වගේම තමයි වචනයෙන් කතා කරන විට ඒ මිනිසුන් අපිට හරි අමුතුම විදිහට පණ දෙන්න කතා කරන්නේ. හැබැයි ඒ මිනිසුන්ගේ ක්‍රියාකාරීත්වය ක්‍රියා කරනකොට වෙනමම කෙනෙක්. ඒ වගේම ඒ කට්ටිය එවැනි මිනිසුන් අපි ළඟ ඉඳගෙන කතා කරන විට වෙනම කෙනෙක්. ඒ වගේම අපි ළඟ නැති තැන්වල කතා කරනකොට තවත් චරිතයක්. ඉතින් සමහර මිනිසුන් ඉන්නවා ඒ වගේම උපකාර ලබා ගැනීමට පෙර හරිම අමුතු පුද්ගලයන්. ඒ වගේම උපකාර ලබාගත් පසු එයා වෙනවත්ම පුද්ගලයෙක් වෙනවා. ඉතින් එන්නේ වගේ කට්ටියගෙන් අපි හරියට අර මං මුලින් කිව්වා වගේ ඇස් වගේ බලාගත්තු නයි වගේ මිනිස්සු. ඒ වගේ අයත් එක්ක අපිට තරඟ කරන්න යන්න ඕනේ නැහැ නේද? ඉතින් අපි හැමදාම දිනු අපි අපිත් එක්කම අපේ ජීවිතේ ඉදිරියට ගෙන ගියොත් ඒ කියන්නේ ජීවිතේ හැමදාම සාර්ථකත්වයේ තියෙන්නේ අනුන් එක්ක තරඟයක් නැති මිනිස්සු. ඒ කියන්නේ කවදාවත් අනුන් එක්ක තරඟ කරන්න යන්න හොඳ නැහැ. තමන්ට හැකි පමණින් තමන්ට පුළුවන් විදිහට තමන්ගේ ජීවිතේ තමන්ට පුළුවන් විදිහට ගොඩනගන්න ඕනේ. ඉතින් එන්නේ කට්ටිය ජීවිතේ හැමදාම දිනුම් කියලා මං හිතන්නේ. ඔයාලගේ අදහස මොකද්ද? මං හිතන්නේ මගේ අදහසට ඔයාලත් එකඟ ඇති කියලා. එහෙනම් ඉතින් චූටිම හරි කමෙන්ට් එකකින් ඔයාලගේ අදහසත් ඉදිරිපත් කරන්න කියලා උනේ ඉතින් මං කියනවා. එහෙනම් ඉතින් තෙරුවන් සරණයි.